හායි ළමයි, good morning. කොහොමද ඔයාලට? අද තමා මගේ ෆස්ට් ව්ලොග් එක සහ අද තමයි මගේ ෆස්ට් යුනිවර්සිටි ඩේ එක. අද උදෙන්ම නැගිටලා කැම්පස් එකට යන ගමන් තමා මේ ඉන්නේ. අද ව්ලොග් එකේ මගේ මූණ නම් චුට්ටක්වත් පේන්නේ නැතුව ඇති. මොකද මං හරිම ලැජ්ජාවෙන් මේ වීඩියෝ කෑලි ටිකත් අරගෙන ව්ලොග් එකක් හදනවා කියලා හිතුවේ. මොකද මං ඒ තරම් ලැජ්ජයි මේ කැමරා එකක් ඔන් කරගෙන ඉස්සරහට යන්න. ඒත් මං ඒක හදාගෙන ලස්සන ව්ලොග් කරන්න හිතාගෙන ඉන්නවා. උදෙන්ම ඉතින් කැම්පස් එකට ගිය ගමන් කෑම තමා උදේට කාලා ගියේ නැති හින්දා යාළුවෝ දෙන්නත් කතා කරගෙන උදෙන්ම ගියා කෑම කන්න. ඊට පස්සේ මං කන වීඩියෝ ටිකක් නම් ගත්තේ නැහැ. ඊට පස්සේ කාලා ඉවර වෙච්ච ගමන්ම අපි ගියා ලෙක්චර් හෝල් එකට. අද ඉතින් ෆස්ට් ඩේ එකනේ. කියන ඒවා පැහැදිලිව ඇහෙන්නත් එක්කම ඉස්සරහින්ම වාඩි වුණා ගිහිල්ලා. ඊට පස්සේ ටී ටයිම් එකට බ්‍රේක් එක දුන්නා. මං ටී ටයිම් එකට යන්න කලින් ඇඳුමත් හදාගෙන මූණ චුට්ටක් සෝදගෙන යන්න තමා මේ හදන්නේ. ගෑ ළමෙක් වුණාම පොඩ්ඩක් පිළිවෙලට ඉන්න එපැයි. මේ වීඩියෝ ටික ගද්දිත් මං බලන් හිටියේ වොෂ්රූම් එකට කවුරු හරි එයිද දන්නේ නෑ කියලා. හරි ඉතින් අද මගේ ෆස්ට් ව්ලොග් එකනේ. කොහොම හරි වීඩියෝ කෑලි ටිකකුත් අරගෙන මං ගියා ටී ටයිම් එකට කන්න. කාපු ගමන් මං එතන වැඩි වීඩියෝස් ගත්තේ නැහැ. ආව ලෙක්චර් හෝල් එකට. ලෙක්චර් හෝල් එකේ AC හොඳටම වැඩි. මං පුදුම සීතලකින් හිටියේ. ලෙක්චර්ස් අතරතුරේ නම් මං වීඩියෝස් ගත්තේ නැහැ. මොකද ලෙක්චර් දැක්කොත් හොඳ නැති හින්දා. ලෙක්චර් එකට පේන්නේ නැති වෙන්න අනිත් දවසේ මං ව්ලොග් එක කරනකොට වීඩියෝස් අරගෙන එන්නම්. ගෙදර යන්න කලින් මට අයිස්ක්‍රීම් එකකුත් කන්න ඕනි කියලා හිතුණා. ඉතින් අපි දෙන්නත් එක්කම ආවා අයිස්ක්‍රීම් එකක් කන්න. අයිස්ක්‍රීම් එක කන්න යනකොට තමා දැක්කේ වයිරල් ගියපු ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එකේ අයිස්ක්‍රීම් එක තියෙනවා. ඉතින් අපි අයිස්ක්‍රීම් එකත් අරගෙන ඒක කාලා තමා ගෙදර ගියේ. අදට ව්ලොග් එක මෙච්චරයි. මං හිතනවා ඔයාලා මගේ ව්ලොග් එක එන්ජොයි කරන්න ඇති කියලා. මගේ ව්ලොග් එකේ අඩුපාඩු තියෙනවා නම් ඔයාලා කමෙන්ට් කරගෙන යන්න. මං ඉස්සරහටත් ලස්සන වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ වීඩියෝස් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාගෙනම යන්න. බයි බයි.